विशुद्ध अवस्था अंदर सहोद मूलिमा कैन मैं बाइये के दान अमेदी गोटा बीड़ तमें चंदे इतने हेतु इतने हेतु अतर जातिवाद देशपालने विश्वास इतना यह आंडू यहाँ आंडू खा अटे एमसीसी एमसीसी व्यापृति इलांट हम वरावागे विकुण अटे तीन देशीय राज्य आयतने ये एन शातम अतर गोटाबे सहायक अब इट पे गोटाबे चंद इंगट पे याम या की देवाल हम गण तेम तिब इट पे नगरीर वरा नगर कोलमराय नगरी जटिय एक दिन गया ये प्रश्न होना ऐ थिंक अभी कुहम तैयार विरुद्ध तम हिट इट पे अब दंग मत प्रश्न अती नो दंग अभी पे नो इंदिया नवता उड़ा प्रश्न मत कर उदाहरण एक्ता दिवस में नवा इट पे इलाटे तेल इट पे राटे विदुली बल मंडल ये वगे देवल मे गोलो गण वगे नो इतने मत दिन प्रश्न मे तो मस हतक दिन मे मे जनाधिपति इतकोट ये काले अतर मे गोलो मे सामान सह इलाट दी मे जनता धनवाद नेता अत्र इतकोट प्रश्न इतना इंडिया बलपेमकराने ये संबंधी अभी मुखद करा मुखद संबंधी පළවෙනි එක පාස්කු පහර පිළිබඳ ප්‍රශ්නය. ඇත්තටම දැන් ඔගොල්ලෝ දකින්නේ නැති මෛත්‍රීපාල සිරිසේන. ඔහු කියනවා මේ පාස්කු පහරේ මහා මුලකරුවන් ඔහු දන්නවා කියලා. ඔහු රටේ ජනාධිපතිවරයෙක්. ඔහු ආරක්ෂක ඇමතිවරයෙක්. පාස්කු පහර සිදුන අප්‍රේල් 21 නොවැම්බර් 17 දක්වා ඔහු ජනාධිපති. ඉතින් කරුවා නැත්තම් අල්ලලා දා. पास्क पहार पशु मस हत बहुराटे पालन बल ओहुगे तम वग कीमती बुनी ओहु मुखद वग कीमती अहदिव पार्लमेंट मे परीक्षण एतुले नोविंदु गेटू पहाती परीक्षण नोविंदु गेटू पहाट विशुद्ध हागत औदुपहार सरसम करलुत जनाधिपति कमीशन अलुत परीक्षण अवश्य कर्णद परीक्षण वलिम नोविंदुर तेन एटिक विसद कौद पार्श करवंकल हेकिन पास्कुपहार पिलबनताम विधिम परीक्षण कर्णद नीलधारी अदापितिंदी मे मसे अपे पोलिस सामूहिक पत्कर्ण एक प्रधानिया पास्कु परीक्ष निशिपरधि मेहूप निर्धारिया हर ऐसा बायपेगन परीक्षण तीन वाम मुखद एक काले वलितला विसि यट यटपत्न इडन दीय कथा एक खेदवाचक मम्मी सिद्धि मीगिया दिशी हेट गणना पंसी तुवालुना एकमेव प्रश्न अपे समाज दिपलु कर सिंगल मुस्लिम जनता सके वैरे को वर्धने एक जनखंड बीट पत्र कोहिंद मणिनी अभी मणिन्नि नतीवन जीवित अभी मणिन्नि तुवालुनु जीवित अब समाज दिपलु क्रीम जनखंड बीय जीवत क्रीम साधारण इन सकट अन्नी मार साधारण युक्ति करें सख्या अभी नीति कंडायम अप्रेल कलिंपुड़ लेखनी कदगर क्रिया मार्ग समाज तिरपत कर अप्रेल कलिंग अभी लेखनी तिरपत करना क्रिया मार्ग टेक्त इलांत इंदिया पिलबंद प्रश्न अभी जातिक संपत् पिलबंद प्रश्न अभी जातिक संपत् आकार दिखट अदापीन एक रणिल विक्रम सिंह विकिनीम सदा सलसुम कटती बने जाति का टेलीकॉम आयतने बेलगुत
ඉන්දියාව විකුණන්න කියනවා නෙවෙයි. ටෙලිකොම් ආයතන රනිල් වික්‍රමසිංහ විකුණන්න තීරණය කරනවා. තීරණය කරපුවාම ඉන්දියානු සමාගමකුත් ඉල්ලනවා. ඊට පස්සේ අපි ගත්ත ලංකා හොස්පිටල් විකිණීම සඳහා රනිල් වික්‍රමසිංහ තීරණය කරනවා. ඉන්දියානු සමාගමකුත් ඉල්ලනවා. ඔහොම නෙතර තියෙන්නේ. ඒතකොට ඒවා ඒවා ඉන්දියාවේ අභිප්‍රායන්ට වඩා ඒවා රනිල් වික්‍රමසිංහ අභිප්‍රාය. එතකොට අපේ උත්සාහය තියෙනදී තමයි අපි මේ වෘත්ති සමිතිත් එක්ක මේ ආයතනත් එක්ක ඒවට මැදිහත් වෙන ඉදාරින්නේ කතා කරලා දිනවා. අපි ඒගොල්ලන්ට අපි ඒගොල්ලන්ට මැදිහත් වෙලා අඩුම තරමේ මාස 6ක් පරක්කු කරන්න ඒ ටික බේර ගන්න පුළුවන්. ඒ ටික බේර ගන්න පුළුවන්. හැබැයි ඔබ අහපු දකුණු ජැටිය හම්බන්තොට වරාය වගේ ප්‍රශ්න තරලනේ. අපි විකුණලා අවසන්. මට මතකයි මහින්ද රාජපක්ෂ මහත්මයා කිව්වා ඔහු බලයට ආපේට හම්බන්තොට වරාය පවර ගන්නවා කිව්වා. केरवलपीटे बलागार न्यू फोर्ट्रस विकुणन मट मत का सजिथ प्रेमदास बलेटापेटी का पवर गण बेरिए अभी आर्थिक वाशन दुबल रटा अभी कहूं तो पवर गण अभी कीनट की हमबंतर वराय दीपं की अनीतंकीन बेहद विद्यालय ඉතල අපේ සම්පත් පිළිබඳ අපි සැලකිලිට වාජනය කළ හැකි වන්නේ අපි මොනතරම් ප්‍රමාණකින් ආර්ථික වශයෙන් ශක්තිමත් වෙනවද කියන සාධකය මත. එහෙම නැතුව අපිට බෑ වරාය දීපං කියලා එකතකින් ඉල්ලලා පරිප්පු ගේන සල්ලි දීපං කියලා තවතකින් ඉල්ලන්න බෑ. තේරුණාද? ඊළඟ ඉන්දියාවේ හදලා තියෙන සලසුමට අවශ්‍ය සලසුමට යටත් වෙච්ච තැන් තුනක් තියෙනවා. එක ඒගොල්ලෝ යෝජනා කරලා තියෙනවා ඉන්දියාව සහ ලංකාව අතර තෙල්නල පද්ධතිය ඉන්දියා යෝජනාව දෙක විදුල රැහැම් පද්ධතිය ඉන්දියා යෝජනාව තුන පාලම එක ඉන්දියා යෝජනාව හැබැයි ඒවා දැම්ම වෙන්නේ නේ විවසක්්‍යතා අධ්‍යයනය කර ලොකු කාර්යයක් වෙනවා ඒවට ඒ නිසා ඒවා මේ මාස 5 ඇතුළත සිද්ධ වෙන්නේ සිද්ධ වෙන්නේ ඊට කඩා අඩුයි මේ මාස 5 ඇතුළත සිදුවිය හැකි දේ තමයි ටෙලිකොම් ආයතනය අපි ටෙලිකොම් ගැන ඉන්නේ මෙන්න මෙතන එකක් මම උගලට කියන අපි ටෙලිකොම් ගැන හිතන්නේ මම කලින් කිව්වේ අපේ ඩොලර් බිලියන 15ක ආර්ථිකයකට අපිට IT ශාස්ත්‍රය යන්න ඕන. අඩුම තරමේ ආරම්භයේ ඩොලර් බිලියන 5ක 8ක ආර්ථිකයක් අපි හදන්න ඕන. ඒතකොට IT කර්මාන්තය දියුණු කිරීම සඳහා අවශ්‍ය යටිතල පහසුකම් සම්පාදනය කරන්න ඕන කවුද? ටෙලිකොම් ආයතන. net fiber 5G අවශ්‍ය තාක්ෂණික යටිතල පහසුකම් ටෙලිකොම් එක දෙන්න ඕන. ටෙලිකොම් එකේ මේ පහසුකම් ටික හදලා දෙනවා නම් විතරයි අපිට IT කර්මාන්තය උඩට ගේන්න පුළුවන්. ඒතර අපි කාගේ හරි සමාගමකට විකුණලා ටෙලිකොම් එක ඒගොල්ල අපේ අර IT කර්මාන්තේ දියුණු වීම සඳහා අවශ්‍ය යටිතල පහසුකම් ටික වර්ධනය කරන්නේ නැත්නම් අපේ IT කර්මාන්තේ වර්ධනය නතර වෙනවා. ඒ නිසා අපි ඉන්න තැන ටෙලිකොම් එක විකිණිය යුතු නෑ කියලා. හරි. යාලංකාවනත් අපි කල්පනා කරන්නේ එහෙමයි. යාලංකා බිඳ වැටලා තියෙන අමාරු යැත්ත හරි. හැබැයි අපි සංචාර කර්මාන්ති ලක කරනවා නම් අපි ලක්ෂ 40 සංචාරක ගේන්න කැමති. සාමාන්‍යගත සංචාරකයි ඔබ දන්න මට වඩා සංචාරයේ යෙදෙන අය අතරමැද පය හතර පහ රස්සිය දිවෙන්න කැමති නේ. ඒගොල්ලෝ සංචාරය යන්නේ රටට. එයා කැමති දෝහවල පය පහක් ඉන්න මොකටද? එයා කැමතිද නේද තව රටක නිකන් පය හත අට රස්සිය දිවෙන්න කැමති නෑ. සංචාරකය කැමති ඩිරෙක්ට් ෆ්ලයිට් වලට. සංචාරක කැමති ඒ රටට යනවා නම් එයා ගුවනේ ඉන්න කාලයයි ගුවන්තොටුපළේ ඉන්න කාලයයි අඩු කරගන්නවා. මොකද එයා සංචාරක ටිකට් අරන් ගුවන්තොටුපළේ වැඩි කාලයක් ඉන්න. මොකටද? එහෙනම් මිහි ගුවන්තොටුපළේ වෙලා ඉන්නවා. මම කියන්නේ එනිසා ඒක වැදගත්. අන්න එතකොට වැදගත් මොකද්ද? එයාලා ඉන්න එකක් ඕනක්. දෙවණියක අපි දැන් අපි මේ දැන් අපි එයාලා ඉන්න එක ටිකට් එක ටිකක් ගණන්. එතකොට එයාලා ඉන්න එකේ ටිකට් එකට වඩා හෝටලේ කාමරේ ගණන් අඩුයි. සාමාන්‍ය සංචාරයේ කැමති හෝටලේට වැඩි ගාස්තුවක් ගෙවලා එයාලා ඉන්න එකට අඩු ගාස්තුවක් ගන්නෑ වැටිච්ච එකක් නමුත් ඒ ගොඩ ගන්නෙ කොහොමද කියලා අපි කතා කරමින් ඉන්නවා ආකාර දෙකක්
එකක් ආණ්ඩුවට කරන්න පුළුවන්ද දෙක ජොයින්ට් වෙන්චර් යන්න පුළුවන්ද තුන අත්තරින්න පුළුවන් අත්තරන ඔය කරුණු තුනම ගැන අපි අධ්‍යයනය කරමින් ඉන්න අපි වැඩි කැමැත්ත ආණ්ඩුවෙන් දුවන්න බැරණ ජොයින්ට් වෙන්චර් එකට යන්න ඉතින් දරන්නව බැරණ අත්තරින්න හැබැයි අපි උත්සාහ කරමින් තියෙන්නේ එක දෙක පීවරයන්ට එනිස යාලා ඉන්න එක ගැන අපි ස්ථාවරය තියෙන්නේ ඊට පස්සේ ඔය මේ අමුල්ල කියන ගැන NLDB සමිල් කොයිතර පිළිබඳ ප්‍රශ්නේ දැන් ගොඩක් අය කියන කතාව ඇත්තටම අපේ මිල්ක ආයතනේ NLDB ආයතනේ කියන්නේ අපේ රටේ කිරි කර්මාන්තය තියෙන රජී ආම්මික. ඒකෙන් තමයි රජී මැදිහත් වීම කරන්නේ. වෙන එකක් නැහැ. එතකොට අපි කිරි සංවර්ධනය පිළිබඳ සැලැස්මක් හදනවා නම් ඒකට ආණ්ඩුවේ යාන්ත්‍රණයක් ඕන එක ක්‍රියාත්මක කරන්න. එහෙනම් NLDB මිල්ක ආණ්ඩුව අපි තියෙනවා. දැන් අපේ NLDB මිල්ක ගන්නින්නේ කවුද? ඉන්දියාවෙ ඉන්නේ NDB. ජාතික ඩේරි බෝඩ් එක. ඉන්දියාවේ පස් සම්පත් සංවර්ධන මණ්ඩලය තමයි අපේ පස් සම්පත් මණ්ඩලය ගන්න ඉන්නේ. මේ අමුල් එකයි ඒගොල්ලෝ ජොයින්ට් වෙච්ච එකක් ඉන්නේ. ඉන්දියාවේ රාජ්‍ය ආයතන තමයි අපි ගන්න ඉන්නේ. ඉන්දියාවේ කිරි ශේෂ්ත්‍රය වර්ධනය කිරීම සඳහා ආණ්ඩු කොටසක් තියෙනවා. අපි අත්තරින් දෙනවා. අපි ඒකට කැමති නැහැ. අපි ඒගොල්ලන්ට කියලා තියෙනවා හොඳයි. හරිද? ඒ නිසා අපි අර අපේ ජාතික නිෂ්පාදනය වර්ධනය කර ගැනීම දිශාවෙන් තමයි මේ පෞද්ගලීකරණය ගැන අපි හිතන්නේ. अब कर लेवा गाने को कल्पना करना तीन ये टीका तमाइ आप तिबुनी।